යනවා කියපු ට්‍රිප් කවදා හරි යන්න හම්බ වෙලා තියෙනවද? ජීවිතේට විශ්වාස කරන්න බැරි එකම බොරුව තමයි. අර ට්‍රිප් යනවා කියලා කියන්නේ එක්කෙනෙක් නායකත්වය අරගෙන හදනවා ගෲප් එකක්. ඔහොම තව ඇඩ් කරනවා. ඊට පස්සේ ට්‍රිප් එක ගැන පළවෙනි පැය ඇතුළත ඩීටේල්ස් දානවා. අපි කොහෙද යන්නේ? අරකයි මේකයි ඔක්කොම දාලා වෙලා එතනින් පස්සේ එයාලගේ පර්සනල් කතා බහ තමයි මේ ගෲප් එක ඇතුළේ යන්නේ. ඊට පස්සේ ට්‍රිප් එකක් ගැන කතාවක් නෑ. කිසිම රිප්ලයි එකක් නෑ. ඊට පස්සේ ඒ ගෲප් වලට බෝම්බයක් ගැහුවත් දන්නේ නෑ. එක් එක් ඉන්නවා. යන් යන් කට්ටියම අවසල ඉවර වෙලා මුලින්ම ට්‍රිප් එක යන්න බෑ කියන්නෙත් ඒ පුද්ගලයාම තමයි. එක්කෝ ලං වෙනකොට මොකක් හරි ෆයිනෑන්ෂල් ඉෂුස් එනවා. ඊට පස්සේ ආච්චිලා සීයලට අසනීප වෙනවා. ඊට පස්සේ දෝනි කේස් වෙනවා, සුදු මහත්තයා කේස් වෙනවා ඔය වගේ දේවල් වෙනවා. කතා වුණ ට්‍රිප් එකත් නැහැ. අන්තිමට ගෲප් එකේ ඇති කට්ටියකුත් නෑ. මයි කටින් ට්‍රිප් යන යාළුවෝ තමයි මට නම් ඒ කාලේ ඉඳන්ම හිටියේ. තාමත් ඉන්නේ කටින් ට්‍රිප් යන යාළුවෝ විතර. එක්කෙනෙක් අනිවාර්යෙන් සෙට් එකක ඉන්නවා කොහේ හරි යන්ද කියලා ඇහුවොත් යන් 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 කවද්ද මට වෙනියු එකයි ඩේට් එකයි ඔක්කොම ටික කියන්න අපි යන්. හැබැයි යන දවසට හොයා ගන්නත් නෑ, මැසේජ් එකක්වත් නෑ. 7:51 වෙලාව.